ඉතින් අදත් ලස්සන දවසක ඔයගොල්ලෝ මමයි මුණ ගැහෙන්න ආවා. ඉතින් ඔයගොල්ලෝ හැම දෙනාම ගොඩාක් ආදරෙන් ආයිබෝවන් කියලා ගයානි ක්‍රියේෂන් YouTube channel එක වෙතට ආදරෙන් පිළිගන්නවා. දැන් ක්‍රිස්මස් සීසන් එකත් ළඟ එනවා. මගේ යාළුවෝ ගොඩක් දිනක් කතා කරලා හැව්වා ක්‍රිස්මස් එකට මොනවද හදන විශේෂ වට්ටෝරු කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට විශේෂ වට්ටෝරු කීපයක් හදන්න බලාපොරොත්තු වෙනවා. අද ඒකේ එක්කාංගයක් වශයෙන් මම විශේෂ කහබතක් එක්ක චිකන් එකක්, ස්විස් පිකල් එකක් හදන හැටි ඔයගලන්ට කියලා දෙනවා. ඒක මගේ වීඩියෝ එකට ඔයගලන්ට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන්. ඉතින් කලින් ඔයගලන්ට මම පෙන්නුවා කහබත හදන හැටි. ඒ කහබතට අදාළ වෙන ස්විස් පිකල් එක තමයි දැන් ඔයගලන්ට මම හදන හැටි පෙන්වන්නේ. බලමුද මම අරන් තියෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. මම ඒ සඳහා අරගෙන තියෙනවා සාමාන්‍ය ගෙඩිය කන්නාසි අරන් තියෙනවා කොටුවට කපාගෙන. මාළු මිරිස් අරගෙන තියෙනවා. රතු ලුණු ගෙඩි කීපයක් අරන් තියෙනවා. රටඉද ග්‍රෑම් 100ක් පමණ, ප්ලම්ස් ග්‍රෑම් 100ක් පමණ, කජු ග්‍රෑම් 50ක් හෝ 75ක්. ඔබට පුළුවන් නම් ග්‍රෑම් 100ක් ගත්තත් කමක් නැහැ. කැරටුත් මං ග්‍රෑම් 150 200ක් අතර ප්‍රමාණයක කොටු කපන් තියෙනවා. ඒ සඳහා මම හකුරු භාවිතා කරනවා. ලුණු කුඩු, සීනි, විනාකිරි, ගම්බිරිස් කුඩු, කෑලි මිරිස්, අබ. මේ දේවල් තමයි මට පිකල් එකට සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය හැටියට මම අරගෙන තියෙන්නේ. අපි දැන් මේක හදාගන්න මම පුරවලා අඹරපු අබ මේ සැහැන්දක් එකතු කරගන්නවා. විනාකිරි අඬු කෝප්ප භාගයක් විතර අපි එකතු කරගමු. මේකට ලුණු කුඩු පුරවලා තේ හැන්දක ප්‍රමාණයක් එකතු කරගමු. කෑලි මිරිස් තේ හැඳි 2ක් පමණ එකතු කරගමු. ගම්බිරිසුත් මම තේ හැඳි 2ක් පමණ එකතු කරගන්නවා. සීනිත් මම පුරවලා මේ සැහැඳි 1ක් විතර අපි එකතු කරගමු. හකුරු මේ සැහැඳි 3ක් විතර පමණ මම මෙතනට අරගෙන තියෙනවා. මේක ස්විස් පිකල් එකක් හන්දා අපි ටිකක් පැන් රස ගතිය ඉස්මතු වෙන විදිහට මේක හදාගන්න. අපි මේක දැන් හොඳට කලවම් කරගමු. මේ හකුරු සහ සීනි හොඳට දිය වෙනකන් අපි කලවම් කරගමු. මම එකතු කරලා තියෙන කලමනාවලට අමතරව ඕගොල්ලන්ට තව සීනි වැඩි කරගන්න අවශ්‍ය නම්, ඒ පැන් රස ගතිය වැඩි කරගන්න අවශ්‍ය නම් හකුරු හරි සීනි හරි වැඩි කරගන්න පුළුවන්. සැරත් ඕගොල්ලන්ගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් අපි මේක දියුණායින් පස්සේ මේකට මම රටින්දි ටික එකතු කරගන්නවා. කජු ටික එකතු කරගන්නවා. ප්ලම්ස් ටික එකතු කරගන්නවා. මේකට අපි පතුලුන් ටිකත් එකතු කරගමු. මේක හැම වෙලාවෙම හොඳට මිශ්‍ර වෙන්න ඕන. මේකට මාළු මිරිස් ටිකත් අපි එකතු කරගමු. මේකට කැරට් ටිකත් එකතු කරගමු. දැන් ඔයගොල්ලන්ට පේනවා අපිට මේකට ලස්සන එකතු වෙනවා. අවසානයේට අන්නාසි ටික එකතු කරගමු. ඔයගලන්ට පුළුවන් මේක තව අලංකාර කරගන්න රතු පාට බෙල් පෙපර් මිරිස් කරල් 2-3ක් එකතු කරගන්නත් පුළුවන් ඔයගොල්ලෝ කැමති නම්. මම හිතන්නේ ඔයගොල්ලෝ මේ වගේ ස්විස් පිකල් එකක් සමහර විට හදලා නැතුව ඇති. මේක හරිම රසයි. ක්‍රිස්මස් එකට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේ වගේ පිකල් එකක් හදාගත්තොත් පවුලේ හැමෝටම රස බලන්න පුළුවන්. එන අමුත්තන්ටත් විශේෂ පිළිගැන්වීමක් හැටියට මේ පිකල් එක පිළිගන්වන්න පුළුවන්. මම හැම වෙලාවෙම ඕගොල්ලන්ට කියන්නේ ඕගොල්ලන්ගේ කටට දැනෙන රස අනුව ලුණු සැර අඩු වැඩි කරගන්න පුළුවන්. අපිට මේකට ලොකු වෙලාවක් යන්නේ. අමුද්‍රව්‍ය ටික ලෑස්ති කරලා ඒ කල්මනා ටික අපි කලින් සූදානම් කරලා තිබ්බහම ඉතාමත් ඉක්මනට මේ ස්විස් පිකල් එක හදාගන්න පුළුවන්. මම හිතන්නේ දැන් ඔයගලන්ට පේනවා අපි හදාගත්තු පිකල් එක ගොඩක් ලස්සනට පේනවා. ඉතින් මම කලින් හදපු කහබත් එකට හදපු මෙන්න මේ ස්විස් පිකල් එක
කොච්චර මැච් වෙනවද කියලා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කාලා බලන්න නම් මේ ස්විස් පිකල් එකත් හදා ගන්න ඕනේ. ඕගොල්ලන්ට බැරි වුණා නම් මම මේ පිකල් එකට හදපු විශේෂ කහබත බලන්න. ඔයගොල්ලන්ට මේ පේන ලින්ක් එක හරහා කහබත් එක බලලා අනිවාර්යයෙන්ම ඒකට මේ හදපු පිකල් එක හදන හැටි බලලා මෙනු එක ඔයගොල්ලන්ට ගලප ගන්න පුළුවන්. පිකල් එකත් එක්ක ඔයගොල්ලන්ට මම හදලා පෙන්නපු මස් විශේෂ චිකන් එකත් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම හදන හැටි බලන්න පුළුවන්. මේ ලින්ක් එක හරහා ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන් චිකන් එක පිකල් එක මම විශේෂයෙන් හදපු කහබත් එක මේ මෙනු එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ බලන්න. එතකොට ඔයගොල්ලන්ට මේ මෙනු එක ක්‍රිස්මස් එකට හෝ වෙන යම් ඔයගොල්ලන්ට උත්සව අවස්ථාවකට හෝ හොඳට ගලපගෙන හැමෝටම ගෙදර සමාජිකයන්ට රස බලලා අමුත්තන්ට පිළිගන්නවන්න පුළුවන් රසම රස මෙනු එකක් තමයි ඔයගොල්ලන්ට මම ඉදිරිපත් කරේ. ඉතින් ඊළඟ වීඩියෝ එකකුත් හම්බෙන බලාපොරොත්තුෙන් ඕගොල්ලන්ගේ මම සමුගන්නේ අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ දායකත්වයෙන් මම බලාපොරොත්තු වෙනවා. මට subscribe කරලා like එකක් දාලා ඕගොල්ලන්ගෙන් ලැබෙන ඒ ආදරයට මම ගොඩක් ආදරෙයි. ගොඩක් ස්තුතියි. යලිත් ලස්සන දවසක මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙමින්